හරි අපි වැඩේ පටන් ගමු. වැඩේ පටන් ගමු අපි. එතකොට මේකේ දැන් මේ මාව පේන්නේ නැති උනාට ගණන් ගන්න එපා. මම වීඩියෝ එකක් දාන්න ගියේ නෑ. ඉතින් දැනුම විතරනේ ඕනේ. කරුණු ටික විතරනේ ඕනේ. මයි මූණ බලා ගන්න නම් YouTube එකට තියෙන. YouTube එකට ගිහලා මූණ බලා ගන්න බැහැ. YouTube FB එක තියෙන. ඒවට ගිහලා මූණ බලා ගන්න මූණ බලා ගන්න ඕන. දැන්ට අපි කරුණු ටික කතා කරගෙන යන්. ඒකින් තමයි වීඩියෝ එකක් දාන්නේ. හරිද? එහෙනම් අපි ඉස්සරහට යන් එහෙනම්. මෙතන අපිට මොනවාද අපිට කොටස් තුනක් හම්බ වෙනවා. සිංහල භාෂාව හා සාහිත්‍ය එක කොටස, සිංහල භාෂාව හා සාහිත්‍ය දෙක කොටස, සිංහල භාෂාව හා සාහිත්‍ය තුන කොටස. ඔක දන්න ඕනේ කවුරුත් දන්න දේ. දැන් කවුරුත් මේකේ ආකෘතිය දැනගෙන ඉන්න ඕනේ. පැහැදිලිද? දැන් විභාගය අත ළඟ. පොත පොත තියෙන්නේ කාගාවද? පොත තියෙන්න ඕනේ හිත ළඟ. පොත තියෙන්න ඕනේ වෙන කොහෙවත් නෙමෙයි. පොත තියෙන්න ඕනේ හිත ළඟ. අර වෙන කවියක් මතක් වුණා. ඒකයි මං කිව්වේ. ඒක ඕගොල්ලෝ හිතාගන්න. ඒක ඕගොල්ලෝ හිතාගන්න මේ කවිය මොකද්ද කියලා ඒක ඕගොල්ලෝ හිතාගන්න. මේ මට කවියක් මතක් වුණා. ඒකයි මං කිව්වේ පොත. මේ කවිය තියෙන පොත මේ පොත වෙන කොහේ හරි තියෙනවා. හිත වෙන කොහේ හරි තියෙනවා කියලා. ඒත් දැන් හිත තියෙන්න ඕනේ කොහේ ආවද? පොත ගාව තියෙන්න ඕනේ. පොත ගාව තියෙන්න ඕනේ. හරිද? ඒක ඔළුවේ තියාගන්න ඈ. හරිද? ඒක ඔළුවේ තියාගන්න ඕනේ. දැන් අපි යන් එනම් ප්‍රශ්න වලට. දැන් අපිට මේකේ මම ඔයගලන්ට පෙන්නන්න. මේක රෙකෝඩ් වෙනවද දන්නේ නැහැ. රෙකෝඩ් වෙනවා. නැත්තම් මම බොරුවට කියවයි රෙකෝඩ් වෙලා නැහැ. පැහැදිලිද? බිත්ති වලට විතරයි ඇහෙන්නේ එතකොට. හරිද? මේකේ එතකොට අපි ගත්තොත් මේකේ අපිට ප්‍රශ්න මුලින්ම හම්බ වෙනවා. ඒ කියන්නේ සිංහල භාෂාව හා සාහිත්‍ය එක කොටසේ මොකද්ද හම්බ වෙන්නේ? ප්‍රශ්න 40ක් අපිට හම්බ වෙනවා. ප්‍රශ්න 40ක් හම්බ වෙනවා. භාෂාව හා සාහිත්‍ය පළවෙනි කොටසට ප්‍රශ්න 40ක් හම්බ වෙනවා. එතකොට අපි මේ ප්‍රශ්න 40න් ස්කෝර් කරන්න ඕනේ ගන්න තමයි ලකුණු කීයද? ස්කෝර් කරන්න ඕනේ ගාන ලකුණු කීයද? ලකුණු 40න් කීයක්ද ස්කෝර් කරන්න ඕනේ? 40න් කීයද? 40න් 30යි. 40න් 30යි. 10 අතාරින්න 10 කමන්නේ ඕක මොකද මේකේ මේ අපි ගත්තා මේ ෆස්ට් පේපර් එක කියන්නේ තනිකරද සමාස විභක්තිය එවන අපිට තියරි එකෙන් අල්ලගත්තයි. හැබැයි සංදි එනවා. කොහෙන් සංදියේද කියලා දන්නේ නැහැ. කොහෙන් පදේයිද කියලා දන්නේ නැහැ. ඒ වගේම විභක්ති නෙමෙයි ප්‍රස්තාපිරුළු රූපක ප්‍රාදේශීය භාෂාව. තේරුණාද? ඒ කියන්නේ ප්‍රාදේශීය ව්‍යවහාර භාෂා. ඒවා කොහෙන් ඉද කියලා දන්නේ නැහැ. මොකද භාෂාවක් කියන්නේ ලොකු පරාසයක විහිදිච්ච එකනේ. ඒතකොට මේකේනවා කියලා අපිට මොනා කරන්න බැයිද? නිශ්චිතව දෙන්න බෑ. ඒකින්ද මේ ස්කෝ එකට යන්න. 40න් 30ක් ගන්න. 40න් 30යි. ඒ කියන්නේ 25ක් 28ක් අතර 25ක් 28ක් අතර ගත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕගලන්ට ඒ ගාන එනවා කියන්නේ ඕගලන්ට ඒ පේපරේ අවුලක් නැහැ. 25ක් 28ක් අතර ප්‍රමාණයක් එනවා කියන්නේ ඕගලන්ට ඒ පේපරේ අවුලක් නැහැ කියන එක. පැහැදිලිද? ඒ පේපරේ අවුලක් නැහැ. දැන් මේ පේපරේට ඔයා සූදානම් කියන එක තමයි මේ ලකුණු ගාන එනවා නම් කියන්නේ. හරිද? එතන මම ගොඩක් වෙලා ඉන්නේ නැහැ. ඒක ඇතුලේ අන්තර්ගතය ගැන කතා කරන්න යන්නේ. ඒක ඕනේ නම් වෙනම වීඩියෝ එකකින් ඉල්ලන්න. ඒ කියන්නේ මැසේජ් එකක් දාන්න group එකට හරි ඔය group එකට හරි මම inbox එකට හරි මැසේජ් එකක් දාන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. මාව දැනුවත් කරන්න කොහොම හරි. කෝල් එකක් දීලා කියන්න එපා. ඉතින් කෝල් එන්න ගත්තොත් බරතෝගේ කේස් එකනේ. ඒකින්ද ඔයා මට ඕගොල්ලන් මට මැසේජ් එකක් හරි inbox එකට මැසේජ් එකක් හරි group එකට මැසේජ් එකක් හරි දාන්න. පැහැදිලිද? එහෙම කරගන්න. නෑ එහෙම ඕනේ නම්. හරිද? එතකොට 40න් 30යි මෙතන. 40න් 30යි. 40න් 30 ආවට පස්සේ අපිට දැන් මෙතනින් නවතින්න බෑ. අපිට තව පේපර් දෙකක් තියෙනවා. තේරුණාද? භාෂාව තව පේපරයක් අපිට මොනවද තියෙනවා. අන්නේ භාෂාව පේපරේ අපි ගත්තොත් අපිට හම්බ වෙනවා භාෂාව පේපරේ ඊගාව සෙකන්ඩ් පාර්ට් එක. ඒ කියන්නේ සිංහල භාෂාව සාහිත්‍ය දෙක කොටස. ඒකෙත් තියෙන ව්‍යාකරණ පාර්ට් එක ගන්න ව්‍යාකරණයි. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ අර සිංහල භාෂාව කියලා අර කොළ පාටයි නිල් පාටයි වගේ පොත් දෙකක් එන්නේ. තේරුණාද? අන්නේ පොත් දෙකේ තියෙන පොත් දෙකේ ඒවෙන් තමයි අහන්නේ මේ පේපර් දෙක සිංහල භාෂාව සාහිත්‍ය එකයි සිංහල භාෂාව සාහිත්‍ය දෙක. ඒවා ඕගොල්ලන් දැනගෙන තියෙන්න ඕනේ දැන් වෙනකොට නම් බබාලා වෙන්න බෑ අංක එක ඒවා දැනගෙන තියෙන්න ඕනේ. තේරුණා? දැන් ලබන පාරවල වල තියෙන අය නම් දැනගෙන හරි නොදැන හිටියට ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන්ට තව කල් තියෙනවා මාස 10ක් විතර. ඒගොල්ලන්ටත් කල් නැහැ. ඒ වුණාට දැන් ඕගොල්ලන්ට වඩා කාලයක් තියෙනවනේ. හැදෙන්න කාලයක් තියෙනවා. දැන් ඕගොල්ලන්ට මොකක් වෙන්න කාලයක් නැද්ද? රොටේට් වෙන්න හැරවෙන්න කාලයක් නැහැ. දැන් තියෙන්නේ එක පිම්මට වැඩ කරන්න විතරයි. පැහැදිලිද? හැරි දඟලන්න කාල නැහැ. එතකොට හරිනේ. හරිනේ අපි යන් ටක් ගාලා තියරි එකට යමු. මොකද මේ වීඩියෝ එක ටක් ගාලා ඉවර කරන්න බෑ. තියරි එකට යන්න. ඊට පස්සේ මෙතන ගියාට පස්සේ සිංහල භාෂාව හා සාහිත්‍ය ඔයගලන්ට 1 2 කියලා කොටස් දෙකක් හම්බ වෙනවා. මේක ඔයගලන්ට මොකද්ද? එක කොටසට ප්‍රශ්න 10ක් හම්බ වෙනවා. ඒ එක කොටසට හම්බ වෙන ප්‍රශ්න 10 ලකුණු 20ක් තමයි දෙන්නේ. ඒ කියන්නේ දෙක ගානේ ප්‍රශ්න 10 ලකුණු 20. ඒ කියන්නේ ආ කියලා කොටස් එනවා. ඒවට එක ගානේ. එතකොට දෙක ගානේ සෙට් වෙනවා 10ක්.
එතකොට 20ක්. ඔන්න ඔය 20ෙන් 16කට ඔයා ලකුණු ගන්න ඕනේ. 16කට මොනා කරන්න ඕනේ? 16කට ලකුණු ගන්න ඕනේ උතනින්. හරිද? උතනින් 16කට මොනා කරන්න ඕනේ? ලකුණු ගන්න ඕනේ. 16කට ලකුණු ගන්න ඕනේ. ඉලක්කම් ගැන පොඩි අවුලක් හිතන්න එපා. මොකද මයි බෝඩ් එක පොඩි කේස් එකක් වෙලා, ලයිටින් පොඩි කේස් එකක් වෙලා, ඒක හින්දා බෝඩ් එකේ කරන්නේ නෑ මම මේ දවස් ටිකේ. හරිද? හරිද? 16ක් ගන්න ඕනේ උතන. 16යි 6 වැඩිය වෙන්නෙත් නෑ දැන්. 16යි. 16ක් ගන්න මේ 6 16ක් ගන්න ඕනේ. ඔන්න ඔතෙන් 16ක් ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට එනවා දැන් මෙතන හරිනේ. මේ ගාන හරි. ඒ ගාන අපි ගත්තා. 10 ඒ කියන්නේ 20න් 16ක් වගේ ගන්න ඕනේ. හරි ඊට පස්සේ අපිට රචනාවට එනවා. හරි. රචනාව ඔයගොල්ලන් පොඩි කාලේ ඉඳන්ම ලියනවා. රචනාව කියන්නේ මොකක්ද කියලා දන්නවා පොඩි කාලේ ඉඳන්ම රචනාව ලියනවා. එතකොට 25 දෙනවා. 25න් අපි අඩුම නෙමෙයි ඒ කියන්නේ සාමාන්‍ය ගාන 18ක් ගන්න ඕනේ. 15ක් 16ක් 17ක් අවුලක් නැහැ ෂේප්. තේරුණා 16ක් 17ක් අවුලක්ම නැහැ ෂේප්. පැහැදිලිද? දැන් 18ක් ගන්න. 18ක් ගත්තා. එතකොට රචනාව ගත්තම දැන් ඕගොල්ලන් 50 හිමි දැන් විභාගයට බයයිනේ අපිත් බයයි. අපිත් විභාග ලියන කාලේ අපිත් බයයි විභාගයට. පැහැදිලිද? එතකොට 50 දාගෙන දඟලනවා මොන ප්‍රශ්නේයිද? එතකොට අනුමාන දෙයිද මොකක්ද කියලා. මම කියනවා අනුමානත් නෑ මොන ප්‍රශ්නේයිදත් නෑ. පැහැදිලිද? ඒක විභාග කියන්නේ පේපර් එක කියන්නේ අහම්බයක්. අන්නේ අහම්බේ කොටස්කරුවෙක් ඔබ වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඔබ අහම්බේ කොටස්කරුවෙක් විය යුතුයි. එහෙනම් ඔයා ඒකට හරියට ෆේස් කරන්න නම් ඔයා හැම පැත්තම දැනගෙන ඉන්න ඕනේ. පැහැදිලිද? එතකොට ඕගොල්ලන් දැන් මේ කාලේ මහන්සි වෙනවා ගම් වතුර එයි, සුලි කුණාටු එයි, භූමිකම්පා එයි. මෙහෙම වුණා, මෙහෙම වුණා, ගම් වතුර ගැලුවා. තේරුණාද? ජීවිත හානියක් වුණා, එහෙම වුණා, මෙහෙම වුණා කියලා කියනවා. එතකොට ඔයා හිතනවා අන්න ඒ වගේ ඒකට එයි, සුලි කුණාටුවක් ගැන එයි, ගම් වතුර ගැන එයි කියලා එකක් එයි කියලා හිතනවා. ඒවා කලින් සැරේ ආවා. පැහැදිලිද? බොරු මහන්සි වෙන්න එපා. කලින් සැරේ ආවා ඒකට. ඊට පස්සේ ආපදා කළමනාකරණය ගැන පොඩ්ඩක් අයිඩියා එකක් තියාගෙන යන්න. මොකක්ද ආපදා කළමනාකරණය කියන පොඩ්ඩක් Google එකේ සර්ච් කරලා බලලා යන්න. මහා දේවල් නෙමෙයි ඕව ඈ. ඊට පස්සේ දැන් මට මෙහෙම එකක් තියෙනවා. ඕකේ 2023 මට මතක විදියට A level වලට ආව රචනාවක් AI තාක්ෂණය ගැන. AI තාක්ෂණය නිසා නිර්මාණ වලට වන හානිය. පැහැදිලිද? AI තාක්ෂණය නිසා නිර්මාණ වලට වන හානිය වගේ මාතෘකාවක් ආව මට මතක විදියට. තේරුණාද? ඒක මම වැරදි නම් නිවැරදි කරන්න ඕගොල්ලන්ට පුළුවන්. පැහැදිලි මට මතක විදිහට ආවා. හරිනේ. එතකොට AI තාක්ෂණය නිසා නිර්මාණයට වෙන හානි කිව්වහම මෙහෙමයි. සරල කතාවක් තියෙන්නේ. දැන් ඔයාලට සින්දුවක් ලියා ගන්න ඕන වෙනවා, කවියක් ලියා ගන්න ඕන වෙනවා. හැබැයි ඔයාලට ලියන්න දක්ෂතාවයක් නැහැ. පැහැදිලිද? දක්ෂතාවයක් නැහැ. ඔයාගේ නිර්මාණාත්මක ඇස නැත්තම් තෙවෙනි ඇස ඔයා තාම ඒ කියන්නේ පෑදිලා නැහැ, ඉස්මතු වෙලා නැහැ. ඒකින්ද ඔයාලට තාම ඒක පොඩ්ඩක් නිර්මාණාත්මක හැකියාව මන්දගාමී ස්වභාවයක් තියෙන්නේ. ඒකින්ද ඔයාලට ඒක පොඩ්ඩක් ලියා ගන්න අමාරු. එතකොට ඔයා මොකද්ද කරන්නේ? ChatGPT හරි මොකක් හරි AI තියෙන software එකකට ගිහිල්ලා ඒ අදාළ software එකකට ගිහිල්ලා ඔයා ගහනවා මට මේ vibe එක තියෙන මේ mood එක තියෙන කවියක් හරි සින්දුවක් හරි ලියලා දෙන්න කියලා. එතකොට සින්දුවක් නම් එයා ලියලා දෙනවා. කවියකුත් ලියලා දෙනවා. දැන් අපි සින්දුවක් ගමුකෝ උදාහරණ සින්දුවක් ලියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට මේකට මෙලඩියක් දාගන්න ඕනේ. අන්න ඔයා මෙලඩියක් දාගන්න යනවා. මෙලඩියක් දැන් අපි දාන්න ගියොත් අපිට බජට් එක වැඩිනේ. දැන් බජට් එක ඔයාලට දරන්නත් බෑ. ඔයාලට නිකන් අත්හදා බැලීමක් කරන්න ඕනේ. සින්දුවක් මෙහෙම කරොත් කොහොම යයිද කියලා පොඩි එක්ස්පෙරිමන්ට් එකක් කරන්න ඕනේ. සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක් කරන්න ඕනේ ඔයාලට. අන්න එතකොට ඔයා ලෝ බජට් කරන්න යන්නේ. එතකොට ඔයා AI වලින් කොහොමද කරන්නේ? AI වලින් මොකද්ද? AI වලින් කියන්නේ මෙලඩි එකකුත් දාගන්නවා. මෙලඩි එකකුත් දාගන්නවා. AI වලින් මෙලඩි එකකුත් දාගන්නවා. මෙලඩි එකකුත් දාගත්තට පස්සේ AI වලින් මෙලඩි එකකුත් දාගන්නවා. ඊට පස්සේ ඔයාලට දැන් කියන්න කෙනෙකුත් නැහැ. කියන්නත් ඒ ගායකයන්ට සල්ලි දෙන්න ඕනේ. බර ගාණක් යනවා. බජට් එක වැඩි වෙනවා. එතකොට ඔයා කියනවා මට මේකත් කියලා දෙන්න කියලා AI එකට කියනවා. ඊට පස්සේ ඔයාලට ඒක සින්දුවත් ගායනා කරලා දෙනවා. හරිනේ AI එක විසින්ම ගායනා කරලා දෙනවා. තේරුණාද? එතකොට ඔයාගේ නිර්මාණ මොකද්ද? නිර්මාණ වලට වන හානියනේ අහන්නේ. හරි නිර්මාණ හැම බිහි කරගන්න පුළුවන්. හරිනේ වන හානිය. එතකොට ඔයා කියන්න ඕනේ මෙහෙමයි කියන්න ඕනේ. දැන් ඔයා දැන් මිනිස්සෙක් සින්දුවක් නිර්මාණය කරනවා, ගීතයක් නිර්මාණය කරනවා කියන තැන ඉන්නකොට ඒ මිනිස්යාගේ අත්දැකීම් පෞද්ගලිකානුභූතීන් වෙන්න පුළුවන්, පොදුාන පෞද්ගලිකානුභූතියක් වෙන්න පුළුවන්, වෙන කාගේ හරි අත්දැකීමක් Taman ඇඟට අරගෙන ආරුඩ කරගෙන ලියපු එකක් වෙන්නත් පුළුවන්. අවසානයේ ඔක සහානුභූතියක් පොදුානුභූතියක් බවට පත් වෙනවනේ. ඒවා දන්නේ නැත්නම් එච්චර ඔලුවට ගන්න එපා. සහානුභූතියක් පොදුානුභූතියක් බවට පත් වෙනවා. ඒ කියන්නේ කවිය මම ලියලා මම කවියක් ලියලා මම ඒක ඕගොල්ලන්ට මුදා හරිනවනේ. මම ඕක ගෲප් එකට දැම්ම කියන්නේ මම කවියක් ලියලා මම සාමාන්‍යයෙන් කවි ලියනවනේ. එතකොට මම කවියක් ලියලා ගෲප් එකට දානවා. ගෲප් එකට දැම්මහම ඕගොල්ලන් ඒක බලනවා.
අන්න මගේ පෞද්ගලික අනුභූතිය මගේ පෞද්ගලික අත්දැකීමක් පොදු අත්දැකීමක් බවට පත් වුණා. ඒක ඕලන් ජීවිතේත් වෙලා තියෙන්න පුළුවන් ඒ අත්දැකීම. පැහැදිලි දේ අනුභූති ගැන අත්දැකීම. තියෙන අත්දැකීම් වෙලා තියෙන්න පුළුවන්. අන්න එහෙම පෞද්ගලික හරි ගත්තේ හරි අත්දැකීමක් තුලින් මිනිස්සෙක් කවියක් ලියනවා සින්දුවක් රචන කවියක් ලියනවා සින්දුවක් ලියනවා වගේ නෙමෙයි අය ලියනකොට. වෙන පරස්පර විරෝධී බවක් නැත්තම් මිනිස්යාගේ මානව කවිය මානව සාහිත්‍ය තවම ඒ අයට අභිබවා යන්න බැරි වෙලා තියෙනවා. ඒ ළඟට එන්නත් බැරි වෙලා තියෙනවා. පැහැදිලිව වෙනස හඳුනා ගන්න පුළුවන්. අන්න ඒ වගේ මාතෘකා මම එක් ගැන වැඩි කතා කරා. ඒ වගේ මාතෘකාවක් ඕගොල්ලන්ට එන්න පුළුවන්. එතකොට අපිට 25න් දෙන්නේ රචනාවට 25. ඒකෙන් ඔයා 18ක් ඔයා මොනා කරගන්න ඕනේද? 25න් 18ක් මොනා කරගන්න ඕනේද කියන්න මට 18ක් ගන්න ඕනේ. රචනාවට 18ක් ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට එන්නේ මොකද්ද? සාරාංශය. සාරාංශය මහ දෙයක් නෑ. ඉතින් මේක ළමයි නටනවා. පැහැදිලිද සාරාංශය? මෙහෙම කරන්න ඊට කට්ටිය කියනවා ළමයිනුත් නටනවා. ඔයාට තියෙන්නේ මෙච්චරයි. ඔයා මේක පැන්සලක් අතට ගන්න. පැන්සලක් අතට අරගෙන පළවෙනි පාර නිකන් සාරාංශය කියවන්න. හරි. කියෙව්වා. අවබෝධයක් ගත්ත මොනවද තියෙන එක. දෙවෙනි පාර කියවනකොට පැන්සලක් අතට අරගෙන වැදගත් කරුණු ටික ඉරි ගහ ගන්න. හරිද? වැදගත් කරුණු ටික ඉරි ගහ ගත්තා. ඒකත් හරි. එතනත් හරිනේ වැදගත් කරුණු ටික ඉරි ගහ ගත්තා. ඊට පස්සේ කරන් තියෙන්නේ වැදගත් කරුණු වලින් ඔයාලට පුළුවන් විදියට මේ වචන අඩු ප්‍රමාණකින් ලියන්න. ඔච්චරයි සාරාංශය. වචන අඩු ප්‍රමාණකින් ලියන්න ඔච්චරයි තියෙන සාරාංශය තියන්නේ ඔච්චරයි. ඊට පස්සේ තව ගොන් වැඩක් කරනවා අපේ ළමයි වචනේ ගණන් කරනවා. ඉදිරියේ වුණාට 18ක් 70ක් අතන වචනේ ගණන් කරනවා. එහෙම එපා. තේරුණාද? එහෙම එපා. පළවෙනි පේළිය වචන ටික ගණන් කරා. පේළි ගානින් ඒ වචන ටික ගුණ කරා. පැහැදිලිද? පොඩ්ඩ ඔල්ලුව පාවිච්චි කරන්න. වෙලාව විනාඩියක් වටිනවා යාට විභාගෙදී. විනාඩියක් තප්පරයක් වටිනවා. තේරුණාද? විනාඩියක් තප්පරයක් ඔයාලට මාර විදිහට වටිනවා. ඒකින්ද ඔයා ඒ විදිහට කරන්න. හරිද? අපහැදිලි නම් කියන්න මැසේජ් එකක් දාන්න. එහෙනම් එතකොට ඔයාලට 10න් ඔයාලට එතන 8ක් ගන්න පුළුවන්. 10න් කීයද? 10න් යටින් ලියන්න එක 10න් ඔයාලට කීයද? 8ක් මොනා කරගන්න පුළුවන්ද? 8ක් ගන්න පුළුවන්. ඒ පැහැදිලි නෑනේ. ඔයාලට 10න් කීයද? 8ක් ගන්න පුළුවන්. හරිද? 8ක් ගන්න පුළුවන්. ඊට පස්සේ අවබෝධයේ ප්‍රශ්නේ. අවබෝධයේ ප්‍රශ්නේ මහ දෙයක් නෑ. අවබෝධයේ ප්‍රශ්නේ වල ලකුණු 10න් මේ 10න් ඔයා මොනා කරගන්න ඕනේද ගන්න ඕනේ. තේරුණාද? ඔයාට මේක කියෝලා තේරුම් ගන්න පුළුවන් නම් ඔයාට සිංහල කියවන්න පුළුවන් නම් කියෝලා තේරුම් ගන්න පුළුවන් නම් අවබෝධයේ මොනා කරන්න පුළුවන්ද? ලියන්න පුළුවන් මහ දෙයක් නෑ ඒකේ. එතකොට මම අවබෝධය ලියන්න ඔයාලට පොඩි ට්‍රික්ස් එකක් කියන්නේ ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් කියන්නේ අපි පොඩි ක්‍රමයක් කියලා දෙන්න. තේරුණාද? මැජික් එකක් වගේ ක්‍රමයක් කියලා දෙන්න. ඔයා මුලින්ම මේක ගත්තට පස්සේ හතරවෙනි ප්‍රශ්නේ ගත්තට පස්සේ අවබෝධය ගත්තට පස්සේ කියවන්න කම්මැලිනේ මුලින්ම ඕක දැක්ක ගමන් අයියෝ එපා එනවා මොන මගුලක්ද කියලා හිතෙනවනේ. හරි හතරවෙනි ප්‍රශ්නේ ගත්තා. හතරවෙනි ප්‍රශ්නේ ගත්තාම මුලින්ම ඡේද කියවන්න යන්න එපා. නිකන් බෝරින් නේ කම්මැලිනේ දැන් මේ අර ලියලා ඇවිල්ලා දැන් ඡේදෙකුත් කියවපා. කීයද එහෙමනේ හිතෙන්නේ. ඡේදෙකුත් කියවපන්කෝ මේකේ එහෙමනේ හිතෙන්නේ. එහෙම කියවන්න එපා. ඡේද කියවන්න එපා මුලින්. ඔයා මුලින් ප්‍රශ්න ටික කියවන්න. ප්‍රශ්න ටික කියවලා මේ ප්‍රශ්නෙන් කියන්නේ මේකයි කියලා ඔලුවට අයිඩියා එකක් ගන්න. දැන් ඡේද කියවන්න යන්න. ප්‍රශ්න ටික කියව ඔලුවට අයිඩියා එකක් ගත්තා. දැන් ඡේද කියවන්න යන්න. ඡේද කියවන්න ගියාට පස්සේ ඔයාට දැන් අපි සාමාන්‍යයෙන් මම මෙහෙම ගන්නම්කෝ. මේක පොඩ්ඩක් ලොකු කරගන්නවා. හරිද? දැන් මම ලොකු කරගෙන මම මේ උත්තරයක් නෙමේ නිකන් උත්තරයක් කියලා හිතන්නකෝ. උත්තරය නෙවෙයි ඔහොම ගත්තා. ප්‍රශ්නේ දැන් අපි අර ප්‍රශ්න ටික කියලා ඔලුවට අරන් තියෙනවා. දැන් අපි එතකොට කියෝගෙන යද්දී ප්‍රශ්න වලට අදාළ උත්තර හම්බුණා. දැන් මට මේ උත්තරයක් හම්බුණා. හරිද? එතකොට එක කියලා දානවා අපි මේක ඉස්සරහ. මොකක්ද දාන්නේ? එක කියලා දානවා මොක ඉස්සරහින්ද? මේක ඉස්සරහ එක කියලා දානවා කියන්නේ මේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ. එහෙම හැම ප්‍රශ්නෙට උත්තරේ ඉරි ගගය. ඊට පස්සේ අවසානයේ ලියන්න. පැහැදිලිද? අවසානයේ ලියන්න. ඔන්න ඕක පුළුවන් නම් ඕක කරනවා නම් ওই වැඩේ කරන්න. හරිද? අත්දැකීමෙන් කියන දේවල් මං කරපු විදිහ කියන දේවල් මම තේරුණාද? කරන්න බැරි දේවල් නෙමෙයි මාත් කරපු දේවල් මේ කියන්නේ. පැහැදිලිද? අත්දැකීමෙන් කියන්නේ. පැහැදිලිද? හරි. ඊට පස්සේ එතන ලකුණු 10ක් ගත්තා. ඊට පස්සේ ඉන්නේ ප්‍රායෝගික ලේඛන. ප්‍රායෝගික ලේඛනත් ඔයා පුහුණුවෙන් කරන්න ඕන වැඩක්. ප්‍රායෝගික ලේඛන පුහුණුවෙන් කරන්න ඕන වැඩ. ඔයා පාස් පේපර්ස් ටික ගන්න. අවුරුදු 3ක් පස්සට ගන්න. අවුරුදු 3ක් පස්සට ගන්න. අවුරුදු 3ක් පස්සට අරගෙන ඒක බලන්න. ඒක බලනකොට ඔයාලට ප්‍රායෝගික ලේඛන 6ක් දැක් ගන්න පුළුවන් වෙනවා. ප්‍රායෝගික ලේඛන කියද 6ක්. අන්න ඒ 6 කරන්න වර්ග 6ක් දැක් ගන්න පුළුවන් වෙනවා. ඒ වර්ග 6 ලියන්න. ඒ වර්ග 6 ලිව්වට පස්සේ මොකද්ද වෙන්නේ? ඒ වර්ග 6 ලිව්වට පස්සේ ඒ වර්ග 6ක් වාඩ කියන්නේ ප්‍රායෝගික ලේඛන ටික වාඩ අවුලන්නේ නැති වෙනවා.
ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඒකෙනුත් ඔයාලට ලකුණු 12ක් ගන්න පුළුවන්. ලකුණු 12ක් ගන්න පුළුවන්. එතකොට මෙතන ලකුණු කීයද අපිට 16යි 10යි 20යි 26යි 34යි 34යි 42යි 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 52යි 52යි 10යි 62යි 64යි. එතකොට 80න් කීයද? දෙවෙනි පේපරේ 80 ඉන්නේ. 80න් කීයද? 80න් ඔයා දැන් 64ක් 80න් කීයද? 80න් 64ක් කරන් තියෙන්නේ. 80න් 64ක් කරන් තියෙන්නේ. එතකොට අපි ව්‍යාකරණ නැත්නම් අපිට භාෂාව කියන කැලලට සමස්තය කීයක් ඔයා අරන් තියෙනවද මෙතන? මෙතන සමස්තය කීයක් අරන් තියෙනවද? සමස්තය කොච්චර අරන් තියෙනවද? බලන්න බලාගෙන ඉන්න. බලාගෙන ඉන්න සමස්තය කොච්චර අරන් තියෙනවද? සමස්තේ 100 හරි. සමස්තය මෙතන කීයද? 120න් 94ක් අරන් තියෙනවා. 6 3 9යි 4යි මෙතන 6 3 9 94ක් අරන් තියෙනවා. හරිනේ 120න් 94ක් අරන් තියෙනවා. හරිනේ. එතකොට 120 90. දැන් ඔයාගේ මම මේ කතා කරන්නේ කාට ඔයාගේ තුරුම්පුව. තේරුණාද ඔයාගේ තුරුම්පුව පේපරේ තුරුම්පුව මම එතකොට මේ ටික මකා ගන්නවා. ඔයාගේ පේපරේ තුරුම්පුව තමයි මේ කතා කරන්නේ ඊගාවට. ඒ පේපරේ තුරුම්පුව අපි කතා කරන්න යන්නේ මොකක්ද මේ තුරුම්පුව කියන්නේ? තුරුම්පුව කියන්නේ ඔයාට ගහන්න තියෙන ඕමි ගහලා තියෙනවා නම් දන්නවා තුරුම්පු කියන්නේ මොනවද කියලා. පැහැදිලිද? ඒව මං කියන්නේ නැහැ. ඒව සමාජ දැනුම. හරිද? කොලාතම එළියට අදින්න ඕනේ. පැහැදිලිද? අර ෆිල්ම් එකකුත් තියෙන. පැහැදිලිද? ෆිල්ම් එකේ දෙබසකුත් තියෙන. තේරුණාද? ෆිල්ම් එකේ දෙබසකුත් තියෙන. අන්න ඒක තමයි ඔයා මේ අදින්න යන්නේ. හරිද? මේ තුරුම්පු තමයි අදින්න යන්නේ. තුරුම්පු ආසිය තමයි මේ ඉන්නේ. පැහැදිලිද? තුරුම්පු ආසිය මේ ඉන්නේ. දැන් එතකොට සිංහල භාෂාව සාහිත්‍ය තුන පේපර් එක. කියන්නේ සාහිත්‍ය පේපර් එකනේ වඩ විචාර එනවා, කෙටි ප්‍රශ්න එන පේපර් එකනේ. එතකොට අපිට මුලින්ම හම්බ වෙනවා කෙටි ප්‍රශ්න. කෙටි ප්‍රශ්න අපිට මම මේක පොඩි කරන් ඉන්නවා. වඩ සමස්තය පේනවා. කෙටි ප්‍රශ්න අපිට එනවා කීයද? 10ක් එනවා. හරිද? මේකෙන් 10ක් එනවා. පැහැදිලිද? මේකෙන් 10ක් එනවා. 10ක් එනකොට මෙතන වඩ 20න් 20 මොනා කරන්න පුළුවන්ද? 20න් 20 ගන්න පුළුවන්. හරිද? 20න් 20 ගන්න පුළුවන්. ඔතන 20න් 20 අපි ගත්තා. ඕකේ. හරි ඒක අරන් ඉවරයි. ඒක ගන්නෙ කොහොමද? නිකන් උඩ බලන් හිටිය කියලා කවුරු හරි බන් පීරිසයක තියලා ගෙනහලා දෙනවද? නැහැ. ඒක ගන්න නම් දැන් ඊගාව එකක් කියලා කතා කරගෙන ඉන්නවා. ඊගාව එක හරි. මේක ගත්ත. ඒක ඉතින් කවි සම්පූර්ණ කරන්න තේරුණාද? ඒ කෙටි ප්‍රශ්න. ඊට පස්සේ ඔයාලට දෙනවා ඒ කියන්නේ උද්ෘතයක් දීලා තියෙනවා. උද්ෘතයේ දීලා පාට දීලා, ඒ කියන්නේ ගද්දේ හරි පද්දේ හරි පාට දීලා ඒකට අදාළ උත්තර දෙන්න. එතනත් ඔයාලට ප්‍රශ්න 10ක් දෙනවා. ලකුණු දෙකට ප්‍රශ්නයකට දෙක ගානේ ලකුණු 10. ඒ කියන්නේ ප්‍රශ්න 10යි. එක ප්‍රශ්නයකට ලකුණු දෙක ගානේ ලකුණු 20ක් හම්බ වෙනවා. ඒ 40ම ඔයා ගන්න ඕනේ. මේ 40 ඔයා ටාගට් කරන්න අනිවාර්යයි. මේ 40 පුළුවන් පොත පීරන්න. සාහිත්‍ය පොත කිමි දෙන්න සාහිත්‍ය පොතේ. ඔයාලට අහුවෙච්ච නැති තැනක් තියෙන අහුවෙච්ච නැති තැනක් නැති වෙන විදිහටම අහුවෙච්ච නැති තැනක් නැති වෙන විදිහටම හරිද? ඒ කියන්නේ හැම තැනම අහුවෙච්ච විදිහට ඔයා මොකද්ද කරන්න ඕනේ? ඔයා මේක සාහිත්‍ය පොත කන්න ඕනේ. පැහැදිලිද? එතකොට ඔයාට සාහිත්‍ය පේපරේ මූලික ප්‍රශ්න 1යි 2යි කියන කාරණා ඇතුළේ ලකුණු 40ක් ඔයාට දැහැ ගන්න පුළුවන්. ගෙදර ඉඳන් අරන් යන්න පුළුවන් ලකුණු 40ක් ඕක. පැහැදිලිද? ලකුණු 40ක් අරන් යන්න පුළුවන්. කන්න ඕනේ පේපර් එක. පැහැදිලිද? කවිවල අර දීලා තියෙන වචන බලන්න. කවිවල මගෙන් ඉගෙන ගත්තේ ළමයි නම් මන් දීපු නෝට් බලන්න. කවිවල පැහැදිලිද? අන්න ඒ ටික කරගන්න. හරිනේ. හරි. ඒ ටික කරගත්තා. කරගත්ත කියලා මං හිතනවා. කරගන්න ඕනේ. ඊට පස්සේ අපි විචාර ප්‍රශ්නෙට එනවා. විචාර ප්‍රශ්නෙට ආවම විචාර ප්‍රශ්න ඔයගොල්ලන් දැන් තමයි දන්නවා ඇති. අපිට හම්බ වෙනවා 3 4 කියලා ප්‍රශ්න. 3 4 කියලා ප්‍රශ්න හම්බ වෙනවා. 3 4 වල ප්‍රශ්නවල විචාර ලකුණු 5. ඒ කියන්නේ 3 ප්‍රශ්නෙට ලකුණු 15 විචාර දෙකක් එනවා. එතකොට ඔයා එකයි නැතහොත් කියන්නේ විකල්පයන්නේ. අන්න එතකොට ඔයා එකයි තෝරගන්න ඕනේ. එක ප්‍රශ්නයක් තෝරගන්න. තේරුණාද? 4 වෙනි එකෙත් එක ප්‍රශ්නයක් ඔයා තෝරගන්න. එතන ඔයාට 15න් ඔයා 12 12 දෙකක් ගන්න ඕනේ. ඒ කියන්නේ තුන්වෙනි ප්‍රශ්නයට 15න් 12. ඒක තමයි මේකෙන් ඔයා එකයි ලියන්න ඕනේ. මේ කැලේ දෙකෙන් මොකද එකයි ලියන්න ඕනේ. එකයි ලියන්න ඕනේ. මේක නැත්තම් මේක, මේක නැත්තම් මේක නැත්තම් මේක. පැහැදිලිද? ඔහොම තමයි ඒක ලියන්න ඕනේ. හරිනේ. ඒ කැලේ දෙකේ එකයි ලියන්න ඕනේ. හතරෙන් ප්‍රශ්නෙත් එමය. එතකොට ඔයා 12 12 24ක් ගත්තා. 30න් 24ක් ගත්තා ඔයා. හරිනේ. 30න් 24ක් ගත්තා. එතනත් අපි ප්ලස් එක දාගමු. හරිනේ ප්ලස් එක දාගත්තා. 30න් 24ක් ගත්තා. ඊට පස්සේ ඔයාලට එනවා 5 6 7 ප්‍රශ්න වලින් එකකට පමණක් ලියන්න. 5 6 7 මේ කියන්නේ අර අපි කතා කර 15 විචාර කියලා කතා කරේ උද්දෘත 4 විචාර. පැහැදිලිද? මේ දීලා තියෙන පොයින්ට් එකට දෙකයි ඒවා දැනගන්න ඕනේ දැන්. පොයින්ට් එකට දෙකයි අරකට තව යට පොයින්ට් එකට දෙකයි. එතකොට උද්දෘත 4 විචාර. දැන් මේ 5 6 7 කියන ප්‍රශ්න වලින් කතා කරන්නේ 10 ලකුණු 10 විචාර. ඒ තුනෙන් එකයි ලියන්න ඕනේ. කැමති එකක් තෝරගෙන ලියන්න. හරිනේ. එතකොට ඒක ලකුණු 10ක් දෙනවා.
ලකුණු 10න් ඔයා අවම උපරිම නැත්නම් ලකුණු 8ක් ගන්නකො. අර උපරිම අවම කතා නැතුව ලකුණු 8ක් ගන්න ඕනේ ඔයා එතන. පැහැදිලිද? ලකුණු 8ක් ගන්න ඕනේ. ඒක පැහැදිලිද? ඒක කියන්න මට ලකුණු 8ක් ගන්න ඕනේ. එතකොට මේක තමයි ඔයාගේ සාහිත්‍ය පේපරේ ඔයාලට ගන්න පුළුවන් ස්කෝර් එක. අපි බලමු 80 වෙන්නේ සාහිත්‍ය පේපරේට දෙන්නේ. 80 කීයද කියලා ඈ. 80 කීයද? 80න් 20 20 40යි 40යි මේ 10යි 40යි 10යි 50යි 52යි 52යි 10යි 62යි 62යි 2යි 64යි 64යි 8යි 72යි 80න් 72යි. ඇයිද මෙතන 3යි 3යි 6ක් අඩු වුණා මෙතන 2ක් අඩු වුණා. පැහැදිලිද? 80න් 72යි. එතකොට ඔයා 200න් කීයක් ගන්නවද? 200න් කීයක් ගන්නවද ඔයා දැන්? 200න් 200න් ඔයා ගන්නවා 4යි 2යි 6යි 9යි 7යි 16යි 166ක් ගන්නවා. පැහැදිලිද? මෙතන 6යි 166ක් ගන්නවා. ඒ කියන්නේ අපි ඕක දෙකෙන් බෙදමු. දෙකෙන් බෙදනවාට ඒකද B එකද C එකද දෙන්නේ? 100න් කීයද? 100න් 8යි දෙවරක් 8 16යි දෙවරක් 3යි 83යි. මේ ඒකන්නේ පැහැදිලිද? ඔය ඒකන්නේ මේ තියෙන්නේ. මේ එකක් 100න් 83 කියන්නේ හොඳ එකක්. 85 පෙන්නුම් කියන්නේ තවත් හොඳ. 85 ගතෙන් තව ගුණ දෙකෙන් 85 හොඳ එකක්. ඔයා දැන් මොකද්ද කරන්න ඕනේ අංක එකේ කාරණේ? ඔයා කරන්න ඕන දේ තමයි ඔයා ફોකස් එක දෙන්න ඕනේ මොකට විතරද? ඔයා ફોකස් එක දෙන්න ඕනේ සාහිත්‍ය කියන්නේ අර භාෂා පේපරේටත් දෙන්න ව්‍යාකරණ ටිකටත් දෙන්න ફોකස් එක. හැබැයි දැන් වැඩිපුර කරන්න ඕනේ මොකද්ද? මේ කහපාට පොත කියෝන එක. කියන සාහිත්‍ය පොත කියෝන එක. කහපාට කෑල්ල කියෝන එක. පැහැදිලිද? පැහැදිලිනේ. මවට හොයලා දෙන්නම් ඈ. පොඩ්ඩක් ඉන්න. හරිනේ. විනාඩියක් දෙන්න මල්ලි. ක්ලාස් එක විනාඩියක් දෙන්න. දැන් ඉවරයි මේක. විනාඩියක් දෙන්න. හරිනේ. එතකොට දැන් ඔයා මහන්සි වෙන්න ඕනේ මොකටද? මහන්සි වෙන්න ඕනේ මෙන්න මේ කෑල්ලට තමයි ඔයා මෙන්න මේ සාහිත්‍ය කොටස තමයි ඔයා මහන්සි වෙන්න ඕනේ. ඕක තමයි මං කිව්වේ. හරිනේ. ওই කොටස තමයි ඔයා මහන්සි වෙන්න ඕනේ. ප්‍රධාන වශයෙන් මහන්සි වෙන්න ඕනේ. කියන්නේ ඔයා පාඩම ගන්න, පාඩමෙන් කෙටි ප්‍රශ්න හදන්න, කෙටි ප්‍රශ්න හදලා පාඩම නොබල කෙටි ප්‍රශ්න වලට උත්තර ලියන්න. ඔච්චරයි සරල කතාව ඔච්චරයි. ඔච්චරයි ඔය දේ කරගන්න. එහෙනම් අපි තව ඉස්සරහට අපේ වැඩ පිළිවෙල ගොඩක් තියෙනවා. දැන් මේ උදේ මට මේ රෙකෝඩින් එක වැටිච්ච නැති එකට තමයි මම මේ රෙකෝඩින් එක දැම්මේ. හරිද? එතකොට රෙකෝඩින් එකක් දැම්මේ ඒකට. හරිනේ. අපිට ඉස්සරහට වැඩ ගොඩක් කියන්නේ අපි ව්‍යාකරණ වෙනම සම්මන්ත්‍රණයක් කතා කරන්න බලනවා ටියුට් නැතුව ටොපික් ටික විතරක් කියන්නේ මාතෘකා ටික විතරක් කරන් ටියුට් නැතුව කතා කරන්න බලන මේ වැඩෙත් කරමු. හරිනේ. එහෙනම් හැමෝටම හොඳ රිසල්ට් එකක් ගන්න ඕනේ. අපිත් එක්ක මේක මං සමහරක් වෙලාවට මේ වීඩියෝ එක අන්ලිස්ටඩ් දායි. ඒතකොට ලින්ක් එකෙන් ඔයාලට බලන්න පුළුවන්. පැහැදිලි ලින්ක් එකෙන් බලන්න පුළුවන්. එහෙම නැති වුණා මම පබ්ලික් දැම්මා. ඉතින් කමක් නැහැ පබ්ලික්. මොකද දැම්මත් ඔයා ලින්ක් එක ෂෙයා කරන්නකෝ යාළුවන්ට. යාළුවන්ට බලන්න ලින්ක් එක ෂෙයා කරන්න. මොකද දැම්මත් කොහොම දැම්මත් ඔයා මුලින්ම බලලා ඉන්නේ. ඔයා බලන එක අංක එක යාළුවන්ට ෂෙයා කරලා ඔයා නොබල ඉන්න බා. ඔයා බලන එක අංක එක. ඔයාට සැටිස් නම් ඔයාට හරි නම් ඔයා යාළුවෙක්ට දාන්න. පැහැදිලිද? ඒක ඔයාගේ පැත්තෙන් වෙන්න ඕන දෙයක්. මම ඒක දාන්න කියන්නේ නැහැ, එපා කියන්නේ නැහැ. හරිද? එහෙනම් වැඩේ කරන්න. වැඩේ කළා එහෙනම් හොඳ රිසල්ට් එකක් ගන්න ඕනේ. ගෲප් එකේ ඉන්න විචාර කතා කරමු අපි දිගටම. ප්‍රශ්න තියෙනවා නම් ගෲප් එකේ අහන්න. එහෙනම් හැමෝටම ජය වේවා. අපි වෙන දවසක හමු වෙමු. අපි වෙන දවසක හම්බ වෙමු. හරිනේ එතකොට? හරි එහෙනම් මම මේ රෙකෝඩින් එක කට් කරනවා. හරිනේ?